කොහොමද අද 2024 දෙවැනි මාසේ 4 වෙනිදා. අද ඉතින් අපේ අක්කලයි අපි බීච් යන්න තමයි හදන්නේ. කෝච්චියේ යන්නේ. දැන් ඉතින් බීච් එකට ආවා. දැන් ඉතින් චුට්ටක් ඉස්සරහට ඇවිදගෙන යනවා. කට්ටියත් එක්කම ඔය ඉන්නේ අපේ අක්කලා දෙන්නා. ඉස්සරහෙන් යන්නේ මගේ නංගිලා දෙන්නයි මල්ලියි. දැන් ඉතින් තාම අපි ඉස්සරහට යනවා. මේ ඉන්නේ අපේ චූටි බබා. අර නිල් පාට ටී-ෂර්ට් එකක් ඇඳන් හිටපු අක්කගේ. මේ ඉන්නේ අපේ අක්කා. මේ ඉන්නේ අපේ ඉතින් චූටි එක්කෙනා. එයා නම් චුට්ටක් සෙල්ලම් කර කර ඉන්නවා. මේ ඉන්නේ අපේ අක්කලත් ෆොටෝ ගහනවා. තාම නාන්න හිතලවත් නෑ එයාලා. දැන් ඉතින් අපි මේ හවස් වෙලා චුට්ටක් ඉර තියෙන නිසා හරියට පේන්නේ නෑ. ඔතන අපේ කට්ටිය නානවා. හෙනට ගොඩාක් සෙනඟ ඉන්නවා එතන. මේ අද ඉතින් මං හිතන්නේ නිදහස් දවස නිසාද කොහෙද ගොඩාක් ඉන්නවා. එහෙනම් ඉතින් මේ මගේ YouTube එකට දාපු පළවෙනි වීඩියෝ එක. ඉතින් බලපු හැමෝටම thank you.